අයිබෝවන් ඉතින් චැනලක් YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අලුත් දෙයක් කරන්න ඉන්නවා. ඉතින් අද ඉඳන් වීඩියෝ එඩිටිං ටියුටෝරියල් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා. හරි ඉතින් මම පාවිච්චි කරන software එක ගැන ගොඩක් කට්ටිය මගෙන් කරන්නේ. මොකද්ද පාවිච්චි කරන software එක වගේ. ඒක ඉතින් මම Premiere Pro නෙමෙයි පාවිච්චි කරන්නේ. Premiere Pro පාවිච්චි කරනවා. ඒ වගේම edit කරන්න පාවිච්චි කරන Davinci Resolve කියලා software එකක්. ඉතින් මේකේ වාසිය තමා මේක ෆ්‍රී software එකක්. ඉතින් මම description එක මේ දාලා තියන්න link එකක් ඔයගොල්ලන් download කරගන්න comment section එකේ දාලා තියන්න. හරි ඉතින් ෆ්‍රී දෙන software එකක් ඔයාලට download කරන්න පුළුවන්. මේක GB 1 ගණක් හරි 2 ගණක් හරි මට හරියටම size එක මතක නැහැ. ඉතින් ලොකු software එකක් නෙමෙයි සාමාන්‍ය software එකක්. හොඳට වැඩ කරා හැකි. හරි මුලින්ම මම අපේ Davinci Resolve software එක on කරගත්තා. ඊට පස්සේ මම මේ new project කෙනෙක් ගිහිල්ලා මම project එකක් හදාගන්න මම test කියලා project එකක් හදාගන්න ඊළඟ මේක create කරගන්න. හරි මේ විදිහට තමයි තියෙන්නේ. මේ තමයි අපේ Davinci Resolve 16 එක මාගාව තියෙන්නේ. ඉතින් මේක interface එක මේ වගේ. ඉතින් යටින් වල page තියෙනවා tab කීපයක් නේ. ඉතින් මම මේක ඉස්සරහා දෙන්න. ඉස්සරහදී මම වීඩියෝ ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම මුලින්ම මේ මීඩියා කියන ටැබ් එකට යන්න. මම ටක් ගාලා එක්ස්ප්ලেইন කරගෙන යන්න. මොකද වෙලා ප්‍රශ්නයක් වෙනින්ද මොකද දිග වැඩි වුණොත් බලන්න ටිකක් වෙලා යන හින්දා. හරි. ඉතින් මට මේ වම් පැත්තේ බලා ගන්න තියෙනවා වගේ ආර්ට් එකේ පාර්ටිෂන් ටික C වගේම D පාර්ටිෂන් එක. ඔයාලට කැමති එකෙන් ඔයාලට මීඩියා ෆයිල්ස් මෙතෙන්ට ඩ්‍රැග් කරගෙන දාගන්න. ඉතින් මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මගේ මීඩියා ෆයිල්ස් මෙහෙම තියාගෙන මම ඩ්‍රැග් කරලා දාන. ඉතින් හොඳ වීඩියෝ එකක්, මේ ඉමේජ් එකක්, ඔඩියෝ එකක් මේ තුනක් දාගත්තා. ඉතින් ඔයාලට පේනවා ඉතින් අපේ මේ මීඩියා ෆයිල් එකේ ප්‍රිවිව් එකක් මෙතන පෙන්නනවා. ඔයාලට පේනවා මේ මොනිටර් එකේ අපිට මේකේ ප්‍රිවිව් එකක් බලාගත්තා මේ විදියට. ඒ වගේ අපේ ඉමේජ් එකේ ප්‍රිවිව් එකක්, වගේම ඔඩියෝ එකේ ප්‍රිවිව් එකක් අපිට බලාගන්න මේ විදියට. හරි මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් බේසික් දේවල් ටික මේවා. ඉතින් ඔයාලට වීඩියෝ එකේ මෙතන තියෙනවා වගේ මීඩියා ෆයිල් එකේ ඉන්ෆර්මේෂන් ටික, ෆෝමැට් එක, FPS ගන්න, රෙසලූෂන් එක වගේ දේවල්. හරි ඊළඟට මම කට් කියන ටැබ් එකට යන්න. ඉතින් ඊළඟට වැදගත් වෙන එක තමයි කට් කියන එක. ඉතින් ඔයාලට වාගේ මීඩියා ෆයිල්ස් මෙහෙම ඩ්‍රැග් කරන් ඇවි ඉතින් දාගන්න පුළුවන්. ඉතින් මේකේ වැදගත්ම දේ තමයි ඔයාලට අවශ්‍ය තැනට මේක සෙට් කරලා මම මේ හරියෙන් එන්න. ඉතින් ඔයාලට මෙතනින් ක්ලික් එකක් දුන්නාම ඔයාලට මේක කට් කරගත්තා. ඉතින් මේ වගේ ඔයාලට ඕන තැන තියනවා නම් මේ විදියට කට් කරලා මේ විදියට delete key එක press කරලා delete කරගත්තා. ඉතින් මේ විදිහට තමයි ඔයාලට කැමති දේක් කට් කරගෙන organize කරගන්න තියනවා නම් ඒ වගේ දේවල් මේ ටැබ් එක හරහා කරගත්තා. ඉතින් මේ උඩින් තියෙනවා media pool එක. ඒක තමයි මේ තියෙන්නේ. transition ඔයාලට කැමති transition දාගන්න පුළුවන්. titles effect වගේ දේවල් මෙතන තියෙනවා. හරි ඊළඟට මම අපේ වැදගත්ම ටැබ් එකට යනවා. ඒ තමයි edit ටැබ් එක. හරි ඉතින් මේ විදිහට මම edit ටැබ් එකට ගියාම ඔයාලට පේන්න තියෙනවා අපේ වීඩියෝ එකක් තියෙනවා. මෙතන මොනිටර් වෙනවා අපේ වීඩියෝ එක. හරි අපේ මීඩියා ෆයිල් එක මෙහෙම තියෙනවා. ඔයාලට මෙතන වම් අත පැත්තෙන් බලා ගන්න පුළුවන් අපේ මීඩියා පූල් එක තියෙනවා. යටින් ටෙක් ලයිබ්‍රරි එක තියෙනවා. ඉතින් මෙතන ඔයාලට අවශ්‍ය කරන වීඩියෝ ට්‍රාන්සිෂන්, ඔඩියෝ ට්‍රාන්සිෂන්, ටයිටල්ස්, ජෙනරේටර්ස්, ඉෆෙක්ට් වගේ ගොඩාක් දේවල් තියෙනවා පාවිච්චි කරන්න. ඉතින් ඔයා ඉන්නවනම් නිකන් ඉන්නවනම් මේ වගේ දේවල් ටික පාවිච්චි කරලා බලන්න. හරි ඊළඟට අපි යන් අපේ වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම මේ ෆයිල් එක ඩිලීට් කරගන්න. ඔයාලට මෙතෙන්ටත් මීඩියා ෆයිල් ඩ්‍රැග් කරගෙන දාගත්තා. මම අපේ වීඩියෝ එක දාගන්න. ඔයාලට පේනවා දැන් පෙන්වන්නේ අපේ
මේන් මොනිට එක විතරයි. ඉතින් මේක ප්‍රිවි මොනිට එක අවශ්‍යයි. ඉතින් ප්‍රිවි මොනිට එක ගන්න මට පුළුවන් අපේ මීඩියා ක්ලිප් එක දෙපාරක් ක්ලික් කරන්න. එතකොට අපේ ප්‍රිවි මොනිට එක පැත්තෙන් ආවා. හරි. ඒ වගේම මම ඉන්ස්පෙක්ටර් එකකින් ටැබ් එක ඕපන් කරලා තිබ්බේ. මෙතන ටැබ් තුනක් තියෙනවා. පික්සර් කියන මෙතන යට තියෙනවා. ඉතින් ආවම මේක ඩබල් ක්ලික් කරලා අපේ ප්‍රිවි මොනිට එක ගන්න. හරි. අපේ මීඩියා ෆයිල් එක ටයිම්ලයින් එකෙන් ඩිලීට් කරගන්න. මේ විදිහට ප්‍රිවි මොනිට එකේ අපේ ෆයිල් එක පෙන්නනවා. හරි. මට දැන් මේ වගේ තැනකින් මේ වීඩියෝ එක පටන් ගන්න. මේ වගේ තැනකින් වීඩියෝ එක ඕනේ. ඔයාලට කට් කර කර ඉන්න දෙයක් නෑ. ප්‍රිවි මොනිට එකේ තියෙද්දි මාක් ඉන් එකක් දුන්නක. මේකට ඔයාලට කීබෝඩ් එකේ I එක ප්‍රෙස් කරන්න පුළුවන්. ඉතින් මට අවශ්‍ය මෙතෙන් එක විතරයි කියන්නේ. මම මේක කට් කරගෙන ඉන්න මෙතනින් ඉන් මාක් අවුට් එකක් දෙනවා. මාක් අවුට් එක දෙන්න ඔයාලට කීබෝඩ් එකේ ඕවර් ප්‍රෙස් කරන්න පුළුවන්. හරි. මේ වගේ අපිට වීඩියෝ එක අවශ්‍ය විදිහට ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට වීඩියෝ එක ඩ්‍රැග් කරන්නේ අපේ ටයිම්ලයින් එක සෙට් කරගන්න. හරි. එතකොට පේනවා අපි මාක් ඉන් එකයි මාක් අවුට් එකයි දාගත්ත තැනට වෙනකම් විතරයි අපේ වීඩියෝ එක තියෙන්නේ. සම්පූර්ණ වීඩියෝ එක නෙමෙයි. හරි. ඊළඟට මම ඔයාලට කියන්නම් කොහොමද මේකේ ඔඩියෝ ලේයර් එක සහ වීඩියෝ ලේයර් එක වෙන වෙනම ගන්න කියලා. ඉතින් මම මේක ඩිලීට් කරගන්න. අපේ ආපහු ප්‍රිවි මොනිට එකට යන්න. මෙතන මේ අයිකන් එක තියෙනවා වීඩියෝ එක ප්‍රෙස් කරලා ඒක ඩ්‍රැග් කරගෙන මෙතෙන්ට ආවි. මෙතනින් ඔඩියෝ ලේයර් එක අපිට වෙනම දාගත්තා. ඉතින් ඔයාලට මේක එහාට යනක ලයින් කරගත්තා. මේ වගේ ඔයාලට අවශ්‍ය දේ ඩිලීට් කරගත්තා. ඉතින් ඔයා හිතනවා ඔඩියෝ සහ වීඩියෝ ලේයර් එක එකටම දාගත්තා කියලා. ඔයාලට මේක වෙනස් කරන්න බෑ. කොහෙටවත් අදින්න බෑ. මොකද එකම ලින්ක් වෙලා තියෙනවා. ඉතින් මේක අන්ලින්ක් කරගන්න පුළුවන්. මම වීඩියෝ එක සිලෙක්ට් කරලා මේ විදිහට රයිට් ක්ලික් කරලා ලින්ක් ක්ලිප්ස් කියන එක මේ ටික් එක අයින් කරගන්න. මම එකපාරක් ක්ලික් කරන්නම් මෙහෙම. හරි. මේක දැන් අන්ලින්ක් කරලා තියෙනවා. ඔයාලට පේනවා මෙතන ටික් එක අයින් වෙලා. මම ආපහු මේ පැත්ත ක්ලික් කරලා හරි. මේ විදිහට ඔඩියෝ ලේයර් එක දැන් මට කැමති විදිහට වෙනස් කරගත්තා. ඉතින් ඕන නම් ඔඩියෝ ලේයර් එක විතර ඩිලීට් කරලා දාන්න පුළුවන්. වීඩියෝ ලේයර් එක හරි. දැන් මම මේකට ඔඩියෝ සහ වීඩියෝ ලේයර් දෙකම මේ විදිහට දාන්න. හරි. ඊට පස්සේ ඕනනම් මට පුළුවන් ආපහු ලින්ක් කරගන්න. ඉතින් මම ලින්ක් ක්ලිප්ස් කියන ඔප්ෂන් එක දීලා ලින්ක් කරගන්න. දැන් දෙකම එකට ලින්ක් වෙලා තියෙනවා. හරි. ඊළඟට මම මේ වගේ ඉමේජ් එක මම මේ සාම්පල් එකක් පෙන්වන්නේ. ඔයාලට එඩිට් කරගන්න බේසික් ටිකක් තමයි මේ කියා දෙන්නේ මේ කොහොමද මේකේ වැඩ ටික කරගන්නේ කියලා. ඉදිරියේදී ඔයාලට කියා දෙන්න කොහොමද අපිට සාමාන්‍ය හොඳට වීඩියෝ එකක් එඩිට් කරගන්න කියලා. හරි. ඊළඟට මම මේක ආපහු අන්ලින්ක් කරගන්න. මම ඔඩියෝ එක අයින් කරගන්න මේ විදිහට. මේක ඔඩියෝ එක අයින් කරගෙන අපි දාගත්ත ඔඩියෝ ක්ලිප් එක මේ වගේ තැනකින් පටන් අරගෙන මම ඉන් එකක් දෙන්න. මේ වගේ තැනකින් මම අවුට් එකක් දෙන්න. ඔයාලට ඔඩියෝ ක්ලිප් එක ලොකුවට බලන්න පුළුවන් මෙහෙම. නැත්තම් මෙහෙම බලන්න මම මෙතන අවුට් එකක් දෙන්න. හරි. මේ විදිහට දාගෙන මම අපේ ටයිම්ලයින් එක ප්‍රමාණයට මේ විදිහට හදාගන්න. හරි. ඉතින් මම වීඩියෝ ප්ලේ කරලා බලන්න. හරි. සාමාන්‍යයෙන් මේ විදිහට වලට normal වීඩියෝ එකක් එඩිට් කරලා ගත්ත හැකි ඉමේජ් සහ වීඩියෝ ක්ලිප්ස් පාවිච්චි කරලා. හරි. ඊළඟට වැදගත් වෙන ටැබ් එක තමයි ඉන්ස්පෙක්ටර් කියන්නේ. මම මේ සරලව තමයි කියා දෙන්නේ ගොඩාක්. මම ඉස්සරහදී ඇඩ්වාන්ස් ටියුටෝරියල් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට මේ ඉන්ස්පෙක්ටර් ටැබ් එකේ අපිට අවශ්‍ය වීඩියෝ එක අපේ ඕන වීඩියෝ එක අපේ වීඩියෝ එකේ මොඩ් එක කලර්ද නැත්තම් ඩාර්ක්ද ඩිවයිඩ් වගේ එක එක ඔප්ෂන් තියෙනවා. ඉතින් මම නෝමල් තමයි දීලා තියෙන්නේ.
opacity එක අපිට අඩු වැඩි කරගත්ත හැකි. zoom in out කරගත්ත හැකි. මම කියා දෙන්න ඉස්සරදී key frame දාලා කොහොමද මේක හදාගන්නේ කියලා. මේ වගේ position එක වෙනස් කරගත්ත ඒවාට rotating angle එක pitch එක මේ වගේ flip කරන්න ඒ වගේ දේවල් අපිට මේකෙන් කරගත්ත හැකි. image වලත් එහෙම ඔයාලට zoom in out කරන්න මම මේ වගේ දෙන්න. හරි. මේ විදිහට තමයි සාමාන්‍ය වීඩියෝ එකක් normally edit කරගන්න. ඉතින් ඔයාලට මෙතන වීඩියෝ ට්‍රාන්ස්ලේෂන් තියෙනවා. ඔයාලට මේක පාවිච්චි කරලා බලන්න පුළුවන් කොහොමද දාගන්න කියලා. ඉතින් මම මේක රෙක්ටර් දාගන්න පුළුවන් ඔයාලට. ඔයා දැක්ක ඒක ඇප්ලයි වෙලා තියෙනවා ඉතින්. හරි. මේ විදිහට ඔයාලට audio transition තියෙනවා. ඒ වගේ පාවිච්චි කරලා බලන්න පුළුවන්. හරි. ඉතින් වැදගත්ම දේ තමයි අන්තිමට කියන්න වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න කොහොමද කියලා. ඉතින් මම මේ ටැබ් වලින් අන්තිම ටැබ් එක deliver කියන ටැබ් එකට යන්න. හරි. එතන අපිට මේ යට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක. ඊට පස්සේ මෙතන custom කියන දිනවා. මම custom එක දෙන්නේ YouTube 1080p දිනවා. මම ෆයිල් වීඩියෝ එක වෙනනම් දෙන්නේ ඒක. ෆන් කියලා ලොකේෂන් එකක් හැටියට normal මම වීඩියෝස් වලින් සේව් කරගන්න. දිනම සේව් කරගන්න. හරි. ඉතින් resolution එක මම දෙන්නේ 1080p full HD ultra speed එක 1080p තමයි. format එක quick time 24 තමයි. quick time තමයි කියන settings ටික මම වෙනස් කරන්න යන්නේ නැහැ. මේ තියෙන default තියෙන ටික මම දෙන්නේ. ගන් ගොඩක් එකින්ද මේක Premiere Pro format එකට export කරන්න පුළුවන්. හරි. ඉතින් මේ ටික තමයි හදාගන්න තියෙන්නේ. මේ ටික හරිය වුණාට පස්සේ අපිට පුළුවන් add to render queue කියන එක press කරන්න. ඊට පස්සේ මෙතන render queue එකක් හැදෙනවා. timeline 1 එක අපේ මේක start render කියන බටන් එක press කරලා ඉතින් අපේ වීඩියෝ එක export වෙනවා. හරි. අපේ වීඩියෝ එක export වෙලා ඉවරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක. I think I have too much to process, and I've been feeling kinda hopeless. හරි. ඉතින් මේ විදිහට තමයි අද ටියුටෝරියල් එක ඉවර වෙන්නේ. හරි. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් තේරුම් නැද්ද තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් කරන්න. ඉතින් අනිත් අයටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඉස්සරහදීත් මම මේ වගේ වීඩියෝස් කියන්න බලාපොරොත්තු වෙනවා. ටික කාලයක් මම වීඩියෝස් දාන්න නැතුව හිටියා. ඉතින් ඉස්සරහට එක දිගට වීඩියෝස් දාන්න බලාපොරොත්තු වෙනවා. හරි. එහෙනම් ඉතින් අදට ගිහින් එන්න. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.